ඔබ ජුදෙවරුන්ගේ රජද? මේ ඔබම කියන දෙයක්ද? නැත්තම් අන්න අය මාගෙන කියන දෙයක්ද? ඔබ හිතන්නේ මං ජුදෙව්වෙක් කියලාද? නුඹේම ජාතියේ මිනිස්සුයි නායක පූජකයෝ නුඹව මට බාර දුන්නේ. ඔබ මොකක්ද කළේ? මාගේ රාජ්‍ය මේ ලොකට අයිති නෑ. මාගේ රාජ්‍ය මේ ලොකට අයිති නැණ ජුදෙව්වරුන් අතර මං පත් වෙන්නේ. මගේ සෙබළුන් ඔහුට විරුද්ධව සටන් කරනවා. නෑ, මාගේ රාජ්‍ය මේ ලෝකෙට අයිති නෑ. ඒ කියන්නේ ඔබ රජෙක්? මං රජෙක්යයි ඔබම කියනවා. මං ඉපදුනෙත් මේ ලෝකෙට ආවෙත් සත්‍යයට සාක්ෂි දරන්න, සත්‍ය හඳුනන්න, සත්‍ය පවතින්න. මං හදාන අප දයාබර දීපයන් වහන්සේගේ ආශිර්වාදයත් රැකවරණයත් ඔබට ලැබේවා. මා දයාබර සොයිරසොයිය. අද නොවැම්බර් මාසයේ 25 වන ඉරුදින ජනන වන්දනා වසරේ අවසාන ඉරුදින. අද අපි පවත්වන්නේ ක්‍රිස්තු රජාණන්ගේ මංගල්‍යය. දැන් අද සුවිශේෂ තුල අපිට පවසනවා පිලාත් ක්‍රිස්තුන් වහන්සේගෙන් අහනවා ඔබ රජෙක්ද කියලා. ක්‍රිස්තුන් වහන්සේ බොහොම බල පරාක්‍රමයෙන් තේජවන්ත විදියට කියනවා මම රජෙක් තමයි. නමුත් මගේ රාජ්‍යය මේ ලෝකෙ නෙමෙයි. ආයතකොට ක්‍රිස්තු රජාණන්ගේ මංගලෝත්සවය සමරන අපිත් ක්‍රිස්තුන් වහන්සේගේ රාජකීයත්වය පිළිගන්න ජනතාවක්. ඒ කියන්නේ අපිටත් රජෙක් ඉන්නවා, රාජධානියක් අපිට තියෙනවා. එහෙමනම් අපිත් බොහොම උත්තරීතරත්වයෙන් ජීවත් වෙන, තේජමානව ජීවත් වෙන ජනතාවක්. අපිට රජෙක් ඉන්නවා. දැන් ඒ දවස්වල මිනිස්සුන්ට රජෙක් ඉන්නවයි කියපුවම මහා තේජවන්ත ජනතාවක් වුණා ඒ ජනතාව. එමනම් අපි තේජවන්ත ජනතාව. ඒ වගේම ක්‍රිස්තුන් වහන්සේගේ රාජකීයත්වය පිළිගන්නවා කියලා කියන්නේ ක්‍රිස්තුන් වහන්සේ ඊළඟට කියන වචනේ මගේ රාජකීයත්වය මේ ලෝකෙ නෙමෙයි, දේව රාජ්‍ය ස්වර්ගය තමයි මගේ රාජ්‍ය. එහෙමනම් ප්‍රේමවන්තේනි, අපි ක්‍රිස්තුන් වහන්සේගේ රාජකීයත්වයට යටත් වෙනවායි කියලා කියන්නේ මේ ලෝකයට ඇලිලා ගැලිලා මේ අවුරුදු කීපයකින් විනාශ වෙන අපේ ජීවිතය මේ ලෝකයට සීමා කරලා ජීවත් වෙන එක නෙමෙයි. මීට වැඩිය උත්තරීතර රාජත්වයක් තියෙන ඒ රාජකීයත්වය අපි උරුම කර ගැනීමයි. ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ රාජ්‍යයේදී ඒ රාජකීයත්වය බෙදාගෙන රාජ තේජස්ත්‍රීය තුළ ජීවත් වෙන ජනතාවක් වෙන්නට ඕන. ඒ කියන්නේ අපි මේ ලෝකේ වස්තුව නෙමෙයි එක් රැස් කරන්නට ඕනේ. අපි මේ ලෝකේ ඉන්න තාක්කල් පුළුවන් තරම් යහපත කරලා අනිත් අයට ආදරය කරලා අනිත් අයගේ ජීවිත ගොඩනගන්නට උත්සාහ කරලා ඒ තුළ අපි ස්වර්ගීය වස්තුව එක් රැස් කරලා ඒ ස්වර්ගීය වස්තුව තුළින් අපි දේව රාජ්‍ය සදාතන ජීවනයට උරුමකාරය වුණාම එතනදී අපි ක්‍රිස්තුන් වහන්සේගේ රාජකීයත්වය තුළ ජීවත් වීම තමයි අපේ තේජ සම්පන්න ජීවිත ක්‍රමවේදය වෙන්නේ. ඔබට ජේසුස් පිටේ